नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स श्रद्धावंत कारुणिक पिंगतुनि सुपुरुदु परिधि वस्सान समय तुल दिदुल बौद्ध नालिकावोस्से ओबवित गेनेन कालोचित वस्सान काले पिलिबंदव दनुवत किरीमे दिसुम मालावे अद दवसट नियमित देशनाव श्रवणीय किरीमटाई कौरुत बलापुरुत्तु वेन्नी अद मे अनुशासनाव ओस्से पहदिली करला देन्न बलापुरुत्तु वेन्नी वस्सान समय तुल वस्सान काले तुल सदहति दायक दायिकावन हटियट संबुद्ध शासने वेनुवें भिक्षुन वहन्सेला वेनुवें तमंग वेनुवें कल युतु कटयुतु पिलिबलंदर वस्सान समयति कियला कियान्नी बहुम वटिन काल परासयक अपि दन्नवा सामान्यं गिहि एत्तंट पंचशीलय वगे शीलयक समादं वेन्न ओनम काल सीमावक पुलुवा हबे मे वस् समादं वीम कियनेक सिद्ध करन्ने एक्तरा काल सीमावकट यटत्व वसरे हितुनु हितुनु वेलावल वलदी काल वलदी वस् समादं वेन्न पुलुवंकमक् नै मे वस्सान समय कियला कियन्ने वर्षाव सहित काल परासयक् इतिं ए काल परासय तुलदी भिक्षून् वहन्सेलाट एक तनक वेडहिंदिमिन तमन वहन्सेलागे आध्यात्मिक दियुनु एतिकर गेनीम संदहा कटयुतु करन हेटियताई बुदुरजानन वहन्से अनुदन वदाले वस्काले विशेषेन भिक्षुन वहन्सेलाट एक तनक वेडहिंदिमिन विवेकीव तमंगे आध्यात्मिक दियुनु वर्धने करगान्न हेतुवन काल परासय ये काल परासय तुलदी सदहति दायक दायिकावन भिक्षुन वहन्सेलाट वस् आराधनावक् सिद्ध करनवा ये आराधनाव सिद्ध करन्नी ये काल परासय तुलदी स्वामीन वहन्सेलाट ये आध्यात्मिक दियुनुवट पहसुव पिनिस विशेषेन उपस्थान सिद्ध करनवा कियन अदहसी वस आराधना करनकोट सद्धा शील गुणोपेत भन्ते पुण्यात्थिका मयं वस्सूपगमनत्ताय आराधेम सगारवं गौरव संप्रयुक्तव सद्धा शीलादि गुणयंगिन युक्त स्वामीन वहन्सेलाट अपि वस् आराधना करनो मे वस्तुं मासे मे स्थाने वस् वसन्नट कियला पच्चयेहि चतुन्नन्ते संगहिस्साम साधुकं ये काल परासय तुलदी अपि स्वामीन वहन्सेलाट चीवर पिंडपात सेनासन गिलान प्रत्यकियन सिउपसेन मनाकोट संग्रह करनवा ये संग्रहय अपिं लबागन्न ये संग्रहय सिद्ध करन अपि वेनुवें आध्यात्मिक दियुनुवट अवश्य करन दस्सेतु मग्गं अम्हाकं सग्गमोक्ख परायन स्वर्गमोक्ष संपत्तिय पिनिस हेतुवन मार्गय पिन्वन्न एतकोट दायक दायिकावन भिक्षुन वहन्सेलाट वस् आराधना करनो ए आराधनाव पिली अरगेन स्वामीन वहन्सेला ए काल सीमाव तुल तमन वहन्सेला ताध्यात्मिक दियुनुव लबमिन
සිව්පසින් උපස්ථාන කරන දායකාරකාදීන්ට අර්ථයෙන් ධර්මයෙන් අවවාද අනුශාසනා සිද්ධ කරනවා. මේ කාල පරාසය ගිහි පැවිදි දෙපක්ෂයම තම තමන්ගේ යුතුකම් ඉටු කළ යුතු කාල පරාසයක්. භික්ෂූන් වහන්සේලා හැටියටත් අපෙන් ඔබට විය යුතු දේ තමයි අර්ථයෙන් ධර්මයෙන් ඔබව සුවපත් කිරීම. බුදුහාමුදුරුවෝ ඒක අපේ ප්‍රධාන කාරණාවක් හැටියට දේශනා කළා. ගිහීනම් උපකරොන්තානං නිච්චමාමිස දානතෝ කරෝථ ධම්මදානේන තේසම් පච්චුපකාරකං. සිව්පසයෙන් උපස්ථාන කරන සැදැහැති දායක දායිකාවන් වෙනුවෙන් කරෝථ ධම්මදානේන ධර්මය දායාද කරන්න. එතකොට භික්ෂූන් වහන්සේලා ධර්මයෙන් ඔය ඇත්තන්ට අවවාද අනුශාසනා සිද්ධ කරන. ඒ නිසා තමයි මේ වස්සාන සමය තුළ නිරතුරුවම වෙහෙර විහාරස්ථානවල විවිධ පින්කම් සිද්ධ කරමින් ධර්ම දේශනා, භාවනා වැඩසටහන්, ධර්ම සාකච්ඡා, සූත්‍ර සාකච්ඡා මෙබඳු කාරණා ඔස්සේ ඔබට ධර්මය සමීප කරනවා. එතකොට ගිහි සමාජයේ හැටියට භික්ෂූන් වහන්සේලාට මේ වැසි සහිත කාල සීමාව තුළදී ඒ කටයුතු සිද්ධ කරන්න පහසුකම් සලසන්නට ඕනෑ. දැන් ගත්තහම වස් කාලය පිළිබඳව අවුරුද්දේ මුලින් ඉඳලම අපි දැනුවත්. දැන් අපි දන්නවා අවුරුද්දේ මුලදීම මෙන්න මේ කාල සීමාව තමයි වස් සමාදන් වෙන කාල සීමාව. වර්ෂා කාලය වස්සාන සමයට අයිති මාස හතරක් තියෙනවා. ජූලි පුරපසළොස්වක පොහොය දවසේ ඉඳලා නොවැම්බර් පුරපසළොස්වක පොහොය දවස දක්වා. එතකොට ජූලි, අගෝස්තු, සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර් කියන මේ පොය වස්සාන සමයට අයිති පොහොය දවස්. එතකොට එතනින් වස් තුන් මාසයක්. ඒ තුන් මාසේ ඊට පස්සේ අනතුරු එළඹෙන්නේ චීවර මාසය. ඒ චීවර මාසය තුළදී තමයි කඨින පින්කම් ආදී සිද්ධ කරන්නේ. මේ කාල පරාසය තුළදී සැදැහැති දායකයන්ගෙන් විය යුතු කටයුතු බොහෝමයක් තිබෙනවා. එකක් තමයි මේ වස්සාන සමය ආරම්භයේ පෙර ඉඳලම, ආරම්භයට පෙර අතු ඉඳලම භික්ෂූන් වහන්සේලාට වස් වසන්න සුදුසු ස්ථාන හොයාගන්න බැරි නම් පුරාණේ පටන් ඒ ස්වාමින් වහන්සේලට වස්වසන්න ස්ථාන පිළිසකර කරලා දීලා තියෙනවා, ස්ථාන හදලා දීලා තියෙනවා. ඇතැම් විට අදටත් තමන් ජීවත් වන තමන්ගේ නිවස පවා, තමන්ගේ නිවස පවා ඒ වස් කාල සීමාවට මහා සංඝයාට වෙන් කරනවා. ස්වාමින් වහන්සේ නමකට කල් ඇතුව ආරාධනා කරලා අපේ හාමුදුරුවනේ මේ වස් කාලේ අපේ නිවසේ වැඩවාසය කරන්න කියලා ඒ කටයුතු පිළිබඳව සොයා බල ඒ කාල සීමාව තමන්ගේ නිවස පවා මහා සංඝරත්නයට වස්වසන්න ඉඩකඩ ලබා දෙනවා. හැබැයි ඒ කාල පරාසය තුළ තියෙ ගෙවල් වල ඉන්න අය එතනින් ඉවත් වෙලා ඒ උපස්ථාන කටයුතු සිදු කරමින් ඒ නිවස ඒ කාල සීමාවට පන්සලක් බවට පත් කරනවා, විහාරයක් බවට පත් වෙනවා, සංඝාවාසයක් බවට පත් වෙනවා, බුදු කුටියක් බවට පත් වෙනවා, ධර්මශාලාවක් බවට පත් වෙනවා, දානශාලාවක් බවට පත් වෙනවා. ඉතින් ඒ වගේ තමන්ගේ නිවස පවා මේ වස් කාලයේදී භික්ෂූන් වහන්සේලාට වස්වසන්න ඉඩකඩ සලස්වා දෙන සැදැහැත්තෝ අදටත් අපේ සමාජය තුළ වාසය කරන. පුරාණෙත් එහෙම සිද්ධි ඕනෑ තරම් තිබෙනවා. එහෙම නැත්තම් ස්වාමීන් වහන්සේලාට වස්වසන්න සුදුසු කුටි සකස් කරලා පූජ කරලා තියෙනවා. ඒ විදියට ඒ ස්වාමීන් වහන්සේ නමකට වස් සමාදන් වෙන්න සුදුසු පරිසරයක් ගොඩනගලා දීම දායකයන්ගේ කටයුත්තක් බවට පත් වෙනවා. ඊට පස්සේ වස් ආරාධනාව, වැසිසලු පූජාවන් සිද්ධ කරමින්, ඒ කියන්නේ වර්ෂා කාලය නිසා උන්වහන්සේගේ පරිහරණයට වැසි සලුවක් හැටියට ඒ කාල සීමාව තුළ පරිහරණය කිරීම සඳහා පූජා කරමින් දැහැත් ගොටු පිළිගන්වල ඒ වස් ආරාධනාව සිද්ධ කරනවා. ස්වාමීනි, මේ ස්ථානයේ වස් සමාදන් වෙන්න අපි ස්වාමින් වහන්සේට අවශ්‍ය කරන සිව්පසින් උපස්ථාන කරනවා. ඒ සඳහා බැහැරට යන්න අවශ්‍ය නැහැ,
මේ තැනම රැඳී ඉන්න අපි ඒ සියලු කටයුතු සොයා බලනවා කියලා. අන්නේ විදියට පොරොන්දු වෙමින් ඒ වස් ආරාධනාව සිද්ධ කරනවා. වස් ආරාධනාව කියන එකක් වස් සමාදන් වීම කියන්නේ භික්ෂුන් වහන්සේට අයිති කාර්යයක්. ඒ කාලපරාසය තුලදී තාම හොඳින් ඒ පොරොන්දු වුණා වගේම ඒ යුතුයකම් මනාකොට සම්පූර්ණ කළ යුතුයි. ඒක දායක දායිකාවන් ඉතාම හොඳින් තේරුම් ගත යුතු කාරණාවක්. මේක අවුරුදු පුරාම කෙරෙන දෙයක් නෙවෙයි. වස් ආරාධනා කරපු ඇත්තෝ විශේෂයෙන් ස්වාමින් වහන්සේලා පිළිබඳව ඒ කාල සීමාව තුළදී විශේෂයෙන් සොයා බලන්නට ඕනේ. දානය පිළිබඳව සොයා බලන්න ඕන. ඊළඟට සිව්පසයම ගත්තාම ඒ සිව්පසය පිළිබඳව පහසුකම් පිළිබඳව සොයා බලන්නට ඕනේ. ස්වාමීන් වහන්සේ නමක් ඒ කාල පරාසය තුළදී අසනීප වෙනවා නම් උන්වහන්සේට ඒ ප්‍රතිකාර කටයුතු සිද්ධ කරන්න ඒ හැම පැත්තකින්ම රැකබලා ගැනීම අත්‍යවශ්‍ය කාරණාවක්. වස් ආරාධනාවේදී පොරොන්දුවක් වෙන්නේ අපි ඔබ වහන්සේලා බලා ගන්නවා කියලා. එතකොට ඒ කාල පරාසය තුළදී ඒ පොරොන්දුව ඉටු කරන්න ඕන. සාමාන්‍යයෙන් පොරොන්දුවක් කියලා කිව්වහම ඒ පොරොන්දුව ඉටු කරන්නට ඕනේ. පොරොන්දුවක් ඉටු කරන්නේ නැත්තම් එතන අසාර්ථකභාවයක් තියෙනවා. ඉතින් ඒ පොරොන්දු වුණා වගේම ඒ කටයුත්ත සිද්ධ කරන්න ඕන. හැබැයි මේ කටයුත්ත කරන්නේ ඕන වටපාවට නෙවෙයි. බොහොම ශ්‍රද්ධාව ප්‍රධාන මාතෘකාවක් කරගෙන. අපි හොඳටම තේරුම් ගන්න ඕන මේ උපස්ථාන කරන්නේ කාටද? මේ උපස්ථාන කරන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ආර්ය මහා සංඝරත්නයට. ත්‍රිකාලවර්තී මහා සංඝරත්නයටයි මේ උපස්ථානය සිද්ධ කරන්නේ. ඒ නිසා ඒ ශ්‍රද්ධාව උපදවාගෙන හැඟීමෙන්ම හදවතින්ම මේ උපස්ථානය ගෞරවාන්විතව සිද්ධ කරන්නට ඕන. ඉතින් ඒ ශ්‍රද්ධාව උපදවාගෙන උන්වහන්සේලාට දානීය පිරිනමමින් ඒ වගේම අනෙකුත් කටයුතු සොයා බලමින් ඒ අවශ්‍ය කාර්ය සම්පූර්ණ කරන්නට ඕන. දැන් අද කාලේ ගත්තාම වස් ආරාධනා කරපු ඇත්තෝ පමණක් නෙවෙයි ග්‍රාමවාසී ප්‍රදේශවාසී හැමෝම ස්වාමින් වහන්සේලාට උපස්ථාන කරනවා. ඉතින් ඒවටත් ඉඩකඩ ලබා දෙන්න ඕන. පිරිස එකතු කරගෙන උන්වහන්සේලාගේ අවශ්‍යතා සපුරන්නට ඕන. විහෙර විහාරස්ථාන පිළිබඳව සොයා බලන්න ඕන. ඒවා පිළිසකර කිරීම කටයුතු සිද්ධ කරනවා ඇතැම් විට. ඉතින් ඒ විදියට ඒ කාල පරාසය තුළදී භික්ෂූන් වහන්සේලා රැකබලා ගනිමින් ඒ සංඝෝපස්ථානයේ බුදුරජාණන් වහන්සේ අතිශයින් අගය කළ කටයුත්තක්. මේ ඇත්තු අහල තියෙන අනුත්තරිය සූත්‍රය කියල සූත්‍ර දේශනාව. ඒ අනුත්තරිය කියල කියන්නේ වඩාත් උතුම් කරුණු පිළිබඳව බුදුහාමුදුරු සිදුකරපු දේශනාව. ඒ වඩාත් උතුම් කරුණුවල පාරිචරියානුත්තරියං කියලා කාරණාවක් තියෙනවා. ඒ කියන්නේ උපස්ථාන කිරීම අතරේ වඩාත් උතුම්ම උපස්ථානය. මේ ලෝකේ අපිට උපස්ථාන කරන්න බොහෝ පිරිස ඉන්නවා. බොහෝ පිරිසකට අපි උදව් කරනවා. බොහෝ පිරිසකට අපි උපස්ථාන කරනවා. සමහරක් විට දරුවෝ හැටියට තමන්ගේ අම්මට වෙන්න පුළුවන්, තාත්තට වෙන්න පුළුවන්, ශිෂ්‍යයෝ හැටියට ගුරුවරුන්ට වෙන්න පුළුවන්, වැඩිහිටියන්ට වෙන්න පුළුවන්, ඒ වගේම ස්වාමියාට වෙන්න පුළුවන්, භාර්යාවට වෙන්න පුළුවන්, තමන්ගේ දරුවන්ට වෙන්න පුළුවන්, රෝගීන්ට වෙන්න පුළුවන්, සතාසියුපාවට වෙන්න පුළුවන්, අපි උදව් කරනවා. හැබැයි මේ උපස්ථානයන් පිළිබඳව ගත්තාම මේ හැම උපස්ථානයක්ම උතුම්. හැබැයි ඒ අතරේ වඩාත් උතුම් උපස්ථානයක් හැටියට තමයි බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට සිදු කරන උපස්ථානය හඳුන්වලා දීලා තියෙන්නේ. ඒකට හේතුවක් තියෙනවා. ඒ ප්‍රධානතම හේතුව තමයි බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට උපස්ථාන කරන්න ලැබෙන්නේ බුද්ධෝත්පාද කාලයක පමණමයි. මේ කාල පරාසය තුළ ඔබ වැඩිපුර මේ උපස්ථාන කරන්නේ බුද්ධෝත්පාද කාලයක පමණක්ම උපස්ථාන කරන්න පුළුවන්කම ලැබෙන පිරිසකටයි. දැන් අපි දන්නවා මේ ලෝකේ වැඩිපුරම තියෙන්නේ අබුද්ධෝත්පාද කාල. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ නමක් පිළිබඳ වහන්ඩ නොලැබෙන, එක දහම් පදයක් අහන්ඩ ලැබෙන්නේ නැති, මහා සංඝරත්නය දකින්න නැති කාල සීමා තමයි බොහෝ විට තිබෙන්නේ. එතකොට ඒ කාල සීමාවක වුණත් අනිකුත් උපස්ථාන කරන්න පුළුවන්. එහෙම කරලා තියෙනවා මිනිස්සු. දෙමව්පියන්ට සලකලා තියෙනවා, දරුවන්ට සලකලා තියෙනවා, ස්වාමියාට භාර්යාවට සලකලා තියෙනවා.
ඒකට කාල බේදයක් නෑ. හැබැයි මේ බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට උපස්ථාන කරන්න ලැබෙන්නේ බුද්ධෝත්පාද කාලයක පමණමයි. දැන් අද මේ කාරණාව අපේ අයට සුලභ කාරණාවක් බවට පත්වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ වගේ රටක භික්ෂූන් වහන්සේලා දකින්න ලැබෙනවා, උන්වහන්සේලට උපස්ථාන කරන්න ලැබෙනවා. ඉතින් පහසුවෙන් ඒ කටයුත්ත කරන්න පුළුවන්කම ලැබුණු නිසා ගොඩක් දෙනකොට මේක දුර්ලභයි කියලා හිතෙන්නේ නැහැ. හැබැයි බුදුහාමුදුරු දේශනා කළේ සැබවින්ම ඔබ මේ සිදු කරන උපස්ථානය දුර්ලභ උපස්ථානයක්. මේ බුද්ධෝත්පාද කාලයක පමණක්ම කරන්න ලැබෙන උපස්ථානයක්. ඉතින් ඒ නිසා ඒ පිළිබඳව ශ්‍රද්ධාව උපදවාගෙන මට නිවන සලසා ගැනීම සඳහා හේතු වන වටිනාම උපස්ථානයක් යමේ සිද්ධ කරන්නේ කියලා කල්පනා කරන්න පුළුවන් නම් ඒ ශ්‍රද්ධාව උපදවාගෙන හදවතින්ම මේ උපස්ථානය සිද්ධ කරන්න පුළුවන්. නිකන් අර අපි සාමාන්‍ය කතාවට කියන විදිහට ඇපෙන් බේරෙන්න නෙවෙයි, මේක හදවතින් එන්න ඕන එකක් ශ්‍රද්ධාව කියන කාරණය. ඉතින් ඒ නිසා මේ ශ්‍රද්ධාවෙන් මේ උපස්ථානය සිද්ධ කරන්නට පුළුවන්කම ලැබෙනවා. ඒ තරම් ඒ කැපකිරීම කරන තරමට තමයි තමන්ගේ ප්‍රසාදයේ සතුට කියන එක වර්ධනය වෙන්නේ. ඉතින් ඒ නිසා මේ ශ්‍රද්ධාව හිතේ උපදවාගෙන තුන් කාලෙටමයිති මහා සංඝරත්නයටයි අපි මේ උපස්ථානයන් සිද්ධ කරන්නේ කියන අදහස උපදවාගෙන භික්ෂුන් වහන්සේලාට අවශ්‍ය කරන චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලාන ප්‍රත්‍ය කියන සිව්පස්යෙන් උපස්ථාන කරනවා. ඒ වගේම තමයි තමනුත් ආධ්‍යාත්මික දියුණුවක් ලබන්න ඕන. දැන් මේ වස්සාන සමය කියලා කියන්නේ තමනුත් ආධ්‍යාත්මික වශයෙන් දියුණුවට පත් වෙන්න ඕන කාලපරාසයක්. ඒකත් සාමාන්‍ය කාලපරාසයක් බවට පත් කරගෙන හරියන්නේ නැහැ. අපි දන්නවා ඇත්තටම ගිහි සමාජය තුළ අධික කාර්යබහුල වපසරියක් තමයි, පරිසරයක් තමයි දකින්න ලැබෙන, විශේෂයෙන් මේ වගේ කාල සීමාවක. ඒකාකාරී ජීවන රටාවක්, නිතරම ආර්ථික තරංගයක යෙදිලා ඉන්න කාල පරාසයක්. ඉතින් මේ වස්සාන සමය තමන් යොදා ගන්න ඕන කල්ැතුවම යම්කිසි ආධ්‍යාත්මික විවේකයකට මේ කාලය යොදවන්න. ඒ නිසා මේ කාල පරාසය තමනුත් තමන්ගේ ආධ්‍යාත්මික දියුණුවට, මොකද අපි අනිත් හැම කටයුත්තකටම වෙලාව වෙන් කරනවා වගේම දිනපතා ආධ්‍යාත්මික කටයුත්තකටත් කාලය වෙන් කරන්න ඕන. උදේ කෑමකට වෙලාවක් වෙන් කරනවා නම් ඒක කරන්නම ඕන කියලා. ඊළඟට උදේ තේකකට වෙලාවක් වෙන් කර ගන්නවා නම්, දවල් කෑමට වෙලාවක් වෙන් කර ගන්නවා නම්, හවස තේ වලට වෙලාවක් වෙන් කර ගන්නවා නම්, රාත්‍රී ආහාරයට වෙලාවක් වෙන් කර ගන්නවා නම්, ඊළඟට ප්‍රවෘත්ති බලන්න, ටෙලිනාට්‍ය බලන්න වෙලාවක් වෙන් කර ගන්නවා නම්, පත්තරේ කියවන්න වෙලාවක් වෙන් කර ගන්නවා නම්, ඒ වගේම තමයි නිදිය ගන්න, වැසිකිලි කැසිකිලි ආදියට යොමු වෙන්න වෙලාවක් වෙන් කර ගන්නවා නම්, ඒ වගේම දවසේ එක්තරා කාල සීමාවක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන ආධ්‍යාත්මික දියුණුවට වෙන් කරපු කාල සීමාවක්. ඉතින් ඒ නිසා මේ වසරක් ගත්තාම මේ වසරේ මෙන්න මේ කාල සීමාව කවුරු කවුරුත් වෙන් කරගන්න ආධ්‍යාත්මික ප්‍රබෝධයට හේතු වන කාල පරාසය බවට පත් කරගන්න. ඉතින් ඒ නිසා එහෙම කල්පනා කරලා ඇත අතීතයේ ඉඳලා මේ වස් ආරාධනා කරන ඇත්තොත් ප්‍රතිපත්තියෙන් පෝෂණය වෙලා තියෙනවා. දැන් ස්වාමින් වහන්සේලාට වස් ආරාධනා කරලා ඒ වස් ආරාධනා කරපු දවසේ ඉඳලා සමහර අය ආජීවෂ්ටමක සීලය සමාදන් වෙලා තියෙනවා, සමහර අය අෂ්ටාංග සීලය, දස සීලය සමාදන් වෙච්ච තැන් තියෙනවා. ඒ වගේ සීලයක් ආරක්ෂා කරමින් මේ කාල පරාසය තුළදී ආධ්‍යාත්මික දියුණුව ලබනවා. ඇත්තටම ගත්තොත් දැන් අපේ අයට පුළුවන් ආධුනික මට්ටමින් ගත්තාම වෙනදා පංචශීල ප්‍රතිපදාව ගැනවත් කල්පනා කරන්නේ නැත්තම් වැඩියෙන්. ඒ පංචශීලය කැඩෙන අවස්ථා තිබ්බනම් වස් සමාදන් භික්ෂුන් වහන්සේලා වස් සමාදන් වෙනකොටම අපේ දායකයන්ට පුළුවන් අඩුම ගානේ මේ මම මේ කාල පරාසය තුළදී පංචශීලයේ දිවිහිමියෙන් රකිනවා, මම මදුරුවෙක්වත් මරන්නේ නැහැ. දැන් අනිත් කාල පරාසවලදී ඒව වෙන්න පුළුවන්, එහෙම වෙන්න ඉඩක්වත් මම දෙන්නේ නැතුව සිහියෙන් මම පංචශීලය ආරක්ෂා කරනවා. මේවා මේ තමන්ගෙන් වෙන්න ඕන දේවල්. එතකොට සත්වඝාතනයෙන් වැළකෙනවා, හොරකමින් වැළකෙනවා, කාමයන් වරදව හැසිරෙන එකෙන් වැළකෙනවා,
ඊළඟට බොරුවෙන් වැළකෙනවා මද්ද්‍රව්‍යයෙන් වැළකෙනවා මේ විදිහට පංචශීලය ආරක්ෂා කරනවා කියලාවත් තමන් තමන්ගේ දියුණුවට හේතු වන ආධ්‍යාත්මික ගුණයක් පෝෂණය කරගන්න ඕන. ඉතින් ඒ කාලේ මේ විදිහට සමහර අය ආජීව අෂ්ටමක සීලය සමාදන් වෙලා ඉඳලා තියෙනවා. ඒ වගේම තමන්ට පුළුවන් හැටියට තමන්ගේ ආධ්‍යාත්මික දියුණුවට යම්කිසි හේතුවක් බවට මේ කාලපරාසය පත් කරගන්න ඕන. දැන් උදේ හවස බුද්ධ වන්දනාව කරන්න, එහෙම නැත්නම් බණ පොතක අඩුම ගානේ පිටුවක් දෙකක් හරි මම මේ මාස ගණනාව පරිශීලනය කරනවා, එහෙම නැත්නම් දවසකට ධම්මපද එක ගාථාවක් හරි පරිශීලනය කරනවා, කටපාඩම් කරනවා, දවසකට එක බණක් මං අහනවා, එහෙමවත් අඩුම ගානේ මේ කාලපරාසය ප්‍රතිපත්තියකින් නම් දියුණුවකට එන්න ඕන. එතකොට වස් ආරාධනා කර නැත්තෝ තමන්ගේ ජීවිතයේ ප්‍රතිපත්තිමය වශයෙන් සංවර්ධනය කරගන්න ඕන. එතකොට මේ වස්තුම් මාසයේම ඉබඳු ප්‍රතිපත්තියක් පූර්ණය කරනවා නම් ඒක තමන් තමන් වෙනුවෙන් කරගත්ත දෙයක්. මම ඒකයි මුලදිම කිව්වේ මේ වස් කාල සීමාව තුලදී පැවිද්දන් හැටියට තමන්ගෙන් කරගත යුතු තමන් තමන්ට කරගත යුතු කාරණා තිබෙනවා. වස් ආරාධනා කර නැත්තන් හැටියට භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් කළ යුතු කාරණා තියෙනවා. ඒ වගේම භික්ෂුන් වහන්සේලා හැටියට සිව්පස්යෙන් උපස්ථාන කර නැත්තන් වෙනුවෙන් කළ යුතු කාරණා තියෙනවා. ඒ වගේම වස් ආරාධනාව කරපු ඇත්තෝ තමන් වෙනුවෙන් කරගත යුතු කාරණා තියෙනවා. ඒ තමයි ආධ්‍යාත්මික දියුණුව. ඒ ආධ්‍යාත්මික දියුණුව ලබා ගන්න තම තමන් උනන්දු වෙන්න ඕන. ඉතින් මේ වස්තුම් මාසය පුරාවට එබඳු ප්‍රතිපත්තියක් අලුත් කරගන්න, අලුත් ප්‍රතිපත්තියක් ජීවිතයට එකතු කරගන්න. ඒ විදියට මේ කාලපරාසය තුළදී දිනපතාම ඒ ප්‍රතිපත්තිය පූර්ණය කරනකොට සැබවින්ම ගත්තොත් ඒවා තමන්ගේ ජීවිතයට බද්ධ වෙන්න පටන් ගන්නවා. අර සාමාන්‍යයෙන් විද්‍යාත්මකව මනෝවිද්‍යාවෙන් කියන දෙයක් තමයි ඕනෑම දෙයක් දින 21ක් කළොත් ඒක කරන්න වෙනවා, ඇබ්බැහි වෙනවා. ඒ වගේම ඇබ්බැහි වෙච්ච එකක් දින 21ක් නොකර හිටියොත් ඒ ඇබ්බැහි මිදෙනවා. දැන් මද්ද්‍රව්‍ය භාවිතා කරන්න පුරුදු වෙච්ච කෙනෙක් නම් ඇබ්බැහි වෙලා නම් ඒ ඇබ්බැහි වෙච්ච කෙනාට එයින් මිදෙන්න පුළුවන් දින 21ක් ඒවයි මිදී ඉන්නවනะ. ඒවයි මිදී ඉන්නවනะ. අපහසුතා කොතෙකුත් ආවත් කොච්චර අමාරුකම් ආවත් ඒක නොකරම හිටියොත් ඒ තැනට හිත ශක්තිමත් කරගත්තොත් දැඩි කරගත්තොත් දවස් 21න් පස්සේ ආයේ ඒදී අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි ওই පුනරුත්ථාපන වැඩසටහන් කියන්නේ බොහෝ විට ඒ වගේ දේවල්. දැන් ඒව අසාර්ථකයි කියලා ගොඩක් වෙලාවට සමහරු සමාජයේ කියන්න ප්‍රධාන හේතුව තමයි දින 21කින් පස්සේ කෙනාට ආයේ අවශ්‍ය වෙන්නේ නැහැ, ඇඟ ඉල්ලන්නේ නැහැ මද්ද්‍රව්‍ය. හැබැයි ඒ කෙනා දින 21න් පස්සේ නැවත එන්නේ සුපුරුදු පරිසරයට. එතකොට ඒ කෙනාගේ සමහරකට ඒවට ඇදගෙන යන යාළුවෝ ටික ආයේ හම්බෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? නැවත වතාවක් ඒ වාට ඇබ්බැහි වෙනවා. ඉතින් ඒ නිසා මේ බොහෝ දුරට ගත්තොත් දැන් මේ වස්තුම් මාසය කියන එකේදි ප්‍රතිපත්තියක් ගෙනාවොත් අපි කියමු භාවනාව ප්‍රගුණ කරන්න හරි ප්‍රතිපත්තිය ගොඩ නගා ගන්නවා නම් ඒ තුන් මාසෙන් පස්සෙත් ඒක අත් නොහැර, ඒකයි මම කිව්වේ තමන්ගේ ජීවිතයට ඒක බද්ධ වෙනවායි කියලා. ඒ බද්ධ කරගෙන එතනින් එහාට තමන්ට නිවන් මඟ අනුගමනය කරන්න ලොකු ශක්තියක් ඒ හරහා සිද්ධ වෙනවා. දැන් බලන්න එහෙම වස් ආරාධනා කරලා ඒ වස් කාලය තුලදී ප්‍රතිපත්ති ගොඩනගපු ඇත්තෝ එතෙන් පටන් මේ කඨින පින්කමෙන් පස්සෙත් ඒ වස් කාලය අවසන් වුණාට පස්සෙත් දිනපතා ඒ ප්‍රතිපත්ති පුරණ ස්වභාවයක් අපට දකින්න ලැබෙනවා. ඕනතරම් මේ සමාජය තුල ඉබඳු අය ඉන්නවා. ඒ ආරම්භය තමන්ගේ ජීවිතේ වෙනස් කරපු තැනක් බවට පත් වෙච්ච නිවනට සමීප වන ආරම්භයක් බවට පත් වෙච්ච අවස්ථා තියෙනවා. ඉතින් මේ වස් කාල සීමාව තුළ තමන්ගේ ආධ්‍යාත්මික දියුණුවට අවශ්‍ය කරන ඒ පරිසරය ගොඩනගා ගන්නට ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට වස්තුම් මාසය තුළදී එහෙනම් දායකයන් හැටියට භික්ෂූන් වහන්සේලාට සිව්පස්යෙන් උපස්ථාන කිරීමත් තමන් ප්‍රතිපත්තියෙන් ශක්තිමත් වීම, පිළිවෙත් පිරීම, තමන්ගේ ආධ්‍යාත්මික ප්‍රබෝධය ඇති කර ගැනීම, ශ්‍රද්ධාදී ගුණධර්ම පෝෂණය කර ගැනීම අත්‍යවශ්‍ය කාරණාවක්. ඉතින් මේ විදියට ඒ වස්තුම් මාසය ගත වුණාට පස්සේ භික්ෂුන් වහන්සේලා වස් පවාරණය කරනවා. වස් පවාරණයෙන් පසු
කාලය වැටෙන්නේ චීවර මාසය හැටියට. ඉති චීවර මාසයේදී දායකාරකාදීන්ගේ යුතුකමක් තමයි ඒ කටින චීවර පූජාව කටින පින්කම සම්පූර්ණත්වයට පත්කිරීම. ඉති පුරාණයේ පටන් මේ කටින පින්කමට අති විශාල තැනක් දීල තියෙනවා. බොහොම ගම්භීර පින්කමක් ඇටියට සලකල තියෙනවා. අපි දන්නවා අතීතය පිළිබඳව ඉතිහාසය පිළිබඳව ගත්තහම රජවරු භාරගත්ත පින්කමක්. ඒ කියන්නේ රාජකීය පින්කමක්. සාමාන්‍ය වැසියාට කරන්න ඉඩ දුන්නේ නෑ. රජතුමාම තමයි මේ දේ කළේ. ඒ තරම් බලසම්පන්න ගම්භීර පින්කමක් තමයි මේ කටින චීවර පූජාව කියලා සලකන්නේ. ඒ මම ඒකෙන් අදහස් කරන්නේ නෑ කටින පින්කම් රාජකීය මට්ටමින්ම තියෙන්න ඕන කියලා මම අදහස් කරන්නේ නෑ. නමුත් අපේ සංස්කෘතිය දිහා බලනකොට ඉතිහාසය පිළිබඳව ගත්තහම මේ වසරකදී එක් වතාවක් පමණක් එක් විහාරස්ථානයක කරන්න පුළුවන්කම ලැබෙන එක පන්සලක එක වතාවයි කරන්න පුළුවන්. එතකොට චීවර මාසයේදී මේ ගත්තහම මුළු ලෝකෙම උපසම්පදා භික්ෂූන් වහන්සේ නමක් වස්සමාදන් වුණා නම් යම් කිසි තැනක එතන ඒ කටින පින්කම් සිද්ධ වෙනවා. ඒ මාසය ඇතුළතදී සියල්ල අවසන් වෙන්න ඕන. එතකොට ඒ මාසය මොනතරම් වැදගත් මාසයක්ද? මුළු ලෝකෙම කටින පින්කම් කරන්න පුළුවන් ඒ මාසය තුළ පමණයි. එක විහාරස්ථානයක එක කටින පින්කමයි. දෙසරයක් තුන්සරයක් කරන්න බෑ. දැන් සාමාන්‍යයෙන් අටපිරිකර පූජා, සිවුරු පූජා, අනෙකුත් පූජාවන් සිද්ධ කරන්න පුරුවන් වර්ෂය ඕනෑම කාලයක. හැබැයි මේ කටිනේ නමින් චීවරයක්, කටිනේ නමින් වස්ත්‍රයක් පූජා කරන්නට ලැබෙන්නේ චීවර මාසය තුළයි. ඉතින් ඒ නිසා එය අතිශයින් ගම්භීර කටයුත්තක් හැටියට පෙර රජදරූ කල්පනා කළා. ඒ නිසා එකවර සියලුම විහාරස්ථානවල කටින පින්කම් බාර අරගෙන රජවරු කළා. මේ ඇත්තෝ ඒ ඉතිහාසය පිළිබඳව අහලා තියෙනවා. දැන් ඒ රජවරු කරපු කටයුත්තක් තමයි අපේ ඇත්තන්ට මේ දැන් සිද්ධ කරන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ නිසා එක පැත්තකින් මේ සමහර අය මේ කටින පින්කම් මේ වෙනකොට මේ මහා උත්සවශ්‍රීයක් ගන්නවා, මහා ලොකුවට කරන්න යනවා කියලා කිව්වත් ඇත්තටම ගත්තොත් ඒක ඒ පින්කම් මේ අතිශයින් රාජකීය විදියට තමයි සිද්ධ කෙරුණේ. මොකද රජවරු කරපු කටයුත්ත රාජකීය කටයුත්තක් හැටියටයි සිද්ධ කරලා තියෙන්නේ. ඉතින් එබඳු කටයුත්තක් තමයි අද රටවැසියාට තමන්ට ශක්ති ප්‍රමාණයෙන් වුණත් කරන්න පුළුවන් මට්ටමකට අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ ගැන අපි සතුටු වෙන්න ඕන. තම තමන්ගේ උවමනාව තියෙනවා නම්, උනන්දුව තියෙනවා නම්, කැපවීම තියෙනවා නම් ඕනෑම කෙනෙක්ට ඒ කටයුත්ත කරන්න පුළුවන්කම තියෙනවා. අද ඒ මට්ටමට සමාජය ගොඩ නැගිලා තියෙනවා. ඉතින් ඒ පින්කමේ ගැඹීරත්වයත් රැකගත යුතුයි. ඒ රැක ගැනීමත් දායකයාගේ යුතුකමක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා මේ චීවර මාසය ලැබෙනකොට ඒ කටිනේ නමින් චීවර පූජා කිරීම, ඒ පින්කම් ආදිය සිද්ධ කිරීම ඒක දායකයන්ගේ කටයුත්තක් හැටියට සලකන්න පුළුවන්. ඉතින් අන්නේ කටින චීවර පූජාවෙන් තමයි කටිනානිසංස දේශනාව ශ්‍රවණය කරලා තමන් කරපු පින්කම මොනතරම් ආනිසංසදායකද කියලා ඒ පිළිබඳව හිතල සතුටට පත්වීමයි දායකයන් හැටියට කළ යුතු කාර්ය බවට පත්වෙන්නේ. ඉතින් ඒ නිසා වස්සාන සමය තුළ තම තමනුත් ප්‍රතිපත්තියෙන් දියුණු වෙන්න ඕන. වසපු ස්වාමින් වහන්සේලා ආරක්ෂා කරගන්න ඕන. උන්වහන්සේලාට ශ්‍රද්ධාවෙන් උපස්ථාන කරන්න ඕන. දොස් කිය කිය නෙවෙයි, බැන බැන නෙවෙයි, ඇපෙන් බේරෙන්න නෙවෙයි, ඒ ශ්‍රද්ධාව උපදවාගෙන ඒ කටයුතු කරන්න ඕනේ. ඉතින් ස්වාමින් වහන්සේලත් ඒ කාල පරාසය තුලදී දායකයන්ට කරදර නොකර, බුදුහාමුදුරු කිසිසේත් මගේ කලේ නෑ කරදර කරන්න කියලා, මල් නොතල්ලා රොන් ගන්නා බඹරෙකුසේ කටයුතු කරන්න කියලයි බුදුහාමුදුරු භික්ෂුන් වහන්සේලාට නිරතුරුවම අවවාද දීලා තියෙන්නේ. ඒ නිසා දායකාරකාදීන් තලන්නේ නැතුව, පීඩණයට ලක් කරන්නේ නැතුව, පෙළන්නේ නැතුව, ඔවුන් අපහසුතාවයට පත් කරන්නේ නැතුව භික්ෂුන් වහන්සේලා තම තමන්ගේ කාර්යභාරය සම්පූර්ණ කිරීම අත්‍යවශ්‍යයි. ඉතින් මේ කාල සීමාව ඉබඳු ප්‍රතිපත්තියෙන් පෝෂණය කරගත්තොත් බොහොම වටින කාල පරාසයක් බවට පත් වෙනවා. ඉතින් මේ වස්සාන සමය කාට කාටත් ආධ්‍යාත්මික දියුණුව උපදවා ගන්න මේ අනුශාසනාවත් හේතු වේවා, වාසනා වේවා.
ආකාසට්ඨාච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලභේන මයාලන්දං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරානං ආගසං පටිපාටියා සද්ධාසීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහං අද දිනට නියමිත වස්සාන ධර්මදේශනාවේ සැදැහැති දායකත්වය දරනු ලබන්නේ පහේ කනුව වැහැර මාදිපුල යන ලිපිනෙහි පදිංචි චන්ද්‍රිකා විජේකෝන් මහත්මිය විසින් ඇයගේ උතුම් අරමුණු වශයෙන් සඳහන් කොට තිබෙන්නේ අසනීපතත්වයෙන් පසුවන රංජිත් උදේකුමාර විජේකෝන් මහතාට නිදුක් නිරෝගී සුව සහ තුනුරුවනේ ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමයි.